මේ හවස කොහෙද මේ අපි යන්න හදන්නේ? කහතුඩුව අධිවේගී මාර්ගයෙන් ඇතුල් වෙලා මල්වතු අන්න අර ඉන්නේ මං කියපු ගුණේ මාමා. එයා හරිම අහිංසක ගොවි මහත්තයෙක්. අමතක වුණානේ කියන්න. කඳු පල්ලම් බාධක මැදින් නවීනත්වයෙන් ඉදිරියට යන ශ්‍රී ලාංකිකයන්ගේ නැවුම් බලාපොරොත්තුවක සතුට දන්න අයිබයික් අපේ ටීම් එක මේ යන්නේ අවුරුදු 35ක අහිංසක ආදර කතාවක තවත් ලස්සන මතකයක් පෙරලන්න. ඔයාලා විශ්වාස කරනවද? බයික් එක ඇස් දෙකටවත් දකින්නේ නැතුව අපේ බොස්ට කියලා තියෙනවා ටයිටේනියම් ග්‍රේ කලර් එකෙන් තමයි බයික් එක ඕනි කියලා. අපේ බොස් කරන වැඩ නම් කියලා වැඩක් නෑ. මාමගේ වයිෆ්ගේ බර්ත්ඩේ එක දවසේ සර්ප්‍රයිස් කියලා බයික් එක දෙමුයි කිව්වා. ඔන්න මාමා දීපු තෑග්ග. එන්න. පොඩ්ඩක් කතා කරලා කියන්න ඕනේ. මේ ඉන්නේ ගුණේ මාමා. අද මේ ලස්සන ගමක ගලේවෙල පැත්තේ අඹවත්තක් තමයි ඇත්තටම බලාගන්නේ. එහෙ ඉඳන් මේ මට කතා කරලා අපේ අයි බයික් එක ගන්න පළවෙනි කස්ටමර් තමා මේ. බයික් එක දකින්නේ නම් නැතුව සල්ලි දාලා නැන්ද බර්ත්ඩේ එකට ලොකු තෑග්ගක් ගෙනත් දුන්නා. ඉතින් අපි හිතුවා මම අද එන්න ඕනි කියලා මේක දීලා යන්න. දවසක් මෙන්න මේ මාමගෙන් අපේ බොස්ට කෝල් එකක් එනවා. හෙලෝ පුතේ, මට ඔයාලගෙන් බයික් එකක් ගන්න ඕනේ. මට පොඩ්ඩක් තොරතුරු දැනගන්න පුළුවන්ද? ඔන්න ඔහොම තමයි අපේ බොස්ගෙන් අහලා තිබ්බේ. අවුරුදු 35ක්. අවුරුදු 35ක ආදරේට ඉතින් අපි පොඩි සතුට කිරීමක් කරන්න. Happy birthday නැන්දේ.